right අපි first drawing එක බලමු අද practical class එකේදී අඳින්න. එතකොට theory zoom class එකේදී ඔයගලන්ට විස්තර කරා first drawing එකට අවශ්‍ය theory. අපි ඒකදී කතා කරා යම්කිසි commands ප්‍රමාණයක්. එතකොට ඒ commands ටික පමණක් use කරලා අපි first drawing එක අඳින්න බලමු. ඉස්සෙල්ලාම අපි කරන්නේ AutoCAD වැඩසටහන screen එකට ගන්න එක. මම පාවිච්චි කරන AutoCAD 2017 කියන එක. ඔයගොල්ලන් 2000 ලියලා ඕනම software එකක් පාවිච්චි කරගන්න පුළුවන්. commands ඔක්කොම වැඩ කරන්නේ එකම ආකාරයට. ඒත් 2017 එකේ අපිට දකින්න පුළුවන් මේ වගේ start drawing කියන එක. ඒක තේරුවාම අපිට drawing අඳින පිටුව ඉස්සෙල්ලාම එනවා. අපි theory class එකේදී කතා කළා drawing එකක් අඳිද්දී අපි ඉස්සෙල්ලාම drawing එකට අවශ්‍ය ඒකක units හරි ගස්ස ගන්න ඕනේ. එතකොට මේකේ units හරි ගස්ස ගන්න මෙන්න මේ screen එක ගැන අපි first theory class යම්කිසි ප්‍රමාණයක් කතා කරා. මෙන්න මෙතන තියෙනවා command bar එක. මෙන්න මේ command bar එකේ අපිට අවශ්‍ය commands type කරන්න පුළුවන්. keyboard commands. ඒ වගේම අපිට මේ cross hair එක තියෙන තැන පේන්න සලසන්න පුළුවන් type කරන එක. ඒතර cross hair එක තියෙන තැන පේන්න සලසන්න අවශ්‍ය නම් මෙන්න මේ status bar එකේ dynamic input එක on කරනවා. දැන් මේක off තියෙනවා. මම on කරලා බලන්න. මම units හරි ගසන්න තියෙන command එක තමයි u අකුර ගහපු ඇටි අර එතන පේනවා. type වෙනවා. හරිද? මේක off වෙලා තිබ්බොත් dynamic input එක අපි ගහන එක වදින්නේ command bar එකේ. ඕල් කැමති ක්‍රමයක් first drawing එකේදී පාවිච්චි කරගමු. මම command bar එකේ පාවිච්චි කරන පළවෙනි drawing එකෙන්. හරි. මම අද units හරි ගසන්න තියෙන command එක තමයි units units ගහලා paint කරපුවාම අපිට drawing units dialog එක එනවා. මෙන්න මේ drawing unit dialog එකේ මේ length type එකේ අපි දන්නවා decimals millimeter drawings හදිද්දී අපි මෙතන නැත්තම් ඒකකයක් දීලා නැති drawings හදිද්දී අපි මෙතන decimal තෝරනවා. හරි. අපි එනවා මෙතන decimal default එක තිබ්බා. ඒකෙන් මම තියා ගන්නවා. මේ precisions ගැන මම first drawing එක කතා කරන්න යන්නේ නැහැ. මොකද first drawing එක සම්පූර්ණයෙන් පූර්ණ දශම ස්ථාන වලට තියෙන්නේ. අපි දශම ස්ථාන දෙකකට හෝ තුනකට හෝ එකකට තියනවා නම් මේ precisions ගැන අපි සලකන්න වෙනවා. accuracy ගැනින්ද මම දැනට මේක ගැන සලකන්නේ නැහැ first drawing එකකින්ද. මෙතන insertion scale කියන එකේදී මම පාවිච්චි කරනවා millimeters. අපි drawing එකේ millimeters ඉඳන් millimeters දැම්මා. මෙතන okay තෝරුවා. එහෙනම් පළවෙනි units හරි ගස්ස ගන්න හරි. දෙවෙනුව අපි limits හරි ගස්ස ගන්න ඕනේ. මේ සාමාන්‍ය AutoCAD screen එක ගත්තොත් default එක මෙන්න මෙතන උපරිම පළල මෙතන තියෙන්නේ units 12කින්. හරි. මේ මෙතන තියෙන්නේ units 9කින්. ඒතර අපි මෙතනම එකපාරට අපි limits ගැන අඳින්න නැතුව drawing එකක් අපි අඳමු උදාහරණයක් circle එකක් අඳුත් 50ක වගේ මේ circle එක පේන්නේ නැහැ. මොකද screen එකෙන් එළිය දෙන්නේ. නැත්නම් අපි drawing එක coordinate කරගන්න අමාරුයි. ඒකින්ද අපිට දීලා තියෙන drawing එකට වඩා 50ක් 60ක් වැඩිපුර අපි limits එක හරි ගස්ස ගන්න ඕනේ. උදාහරණයක් විදිහට drawing එකේ මට 100ක් පල්ල තියෙනවා නම් මම 150ක් විතර limit එක දා ගන්නවා. ඒකින්ද මම මේ limits දාන්න පාවිච්චි command එක තමයි limits කියන එකමයි. ඒතර limits අපි අපිට limit එකේ අවශ්‍ය මේ යට මුල්ල ඒ කියන්නේ right side එකේ bottom corner එක left side එකේ bottom corner එක ඒකට අපි කියනවා left lower left corner කියලා. මම මෙතන දෙනවා 0,0. හරි 0,0. upper right corner එක මෙතන අපිට මම 200 වගේ දෙන්නම්. ඒතර 200,200 දීලා ඉන්න ගලා. right. දැන් limits හැදපු ගමන්ම මේ limits එක මෙතනට set වෙන්නේ නැහැ. එහෙම set වුණා නම් අර මම කලින් හදපු 50 cycle එක පේන්න ඕනේ. තවම පේන්නේ නැහැ. පේන්නේ නැහැ. කියන්නේ limit එක හැදුනට තව මෙතනට ආදේශ වෙලා නැහැ. එහෙමනම් අපි මෙතනට එක fit කරගන්න අපි zoom all කරන එක command එක පාවිච්චි කරනවා. අපි keyboard එකේ Z අකුර ගහලා enter කරනවා. zoom කියන එක තෝරන්න. all කියලා තෝරන්න අපි A අකුර ගහලා enter කරනවා. හරි. A අකුර ගහලා අපි enter කරපිටිය අපිට අර හැදපු circle එක පේනවා මේ තියෙන. හරි. right. එහෙනම් මම ආපහු එක repeat කරන්නම්. අපි ඉස්සෙල්ලාම drawing එකේ units හරි ගත්තා. units. මෙතනදී හරි ගස්සලා අපි okay කරා. limits limits lower left corner 0,0 upper right corner 200,200 Z enter A enter. right. then drawing එක අඳින්න ready. දැන් පළවෙනි drawing එක අපි circle එකකින් තමයි drawing start කරන්නේ. engineering drawing එක අපි start කරන්නේ circle එකකින්. දැන් මම මේ drawing එකේ center lines තියෙනවා. මේ drawing first drawing වල center line. ඒකට center line style එකක් තියෙනවා. මම මේ style එක ගැන පළවෙනි drawing එක ගැන කතා කරන්නේ. ඒ වගේම layers ගැන කතා කරන්නේ නැහැ. නිකන් අපි command practice වෙන්න මේ තියෙන දේවල් drawing එක අපි screen එකේ අඳින්න බලමු. එහෙනම් මම drawing එකේ right
සයිඩ් එකේ තියෙන සර්කල් එකෙන් පටන් ගන්නම්. මම ඒ සෙන්ටර් ලයින් එක දා ගන්නවා. මම මෙන්න මේ ස්ක්‍රීන් මෙහා විතර ලයින් එකක් අඳිනවා. වර්ටිකල් ලයින් එකක්. සෙන්ටර් ලයින් එක දා ගන්න. ඒතර වර්ටිකල් ලයින් එක අපි හරියට ඇකියුරේට් අඳින්න මෙහෙම කළා අමාරුයි. ඒකින්ද අපි ස්ටේටස් බාර් එකේ මේ ඕටෝ කියන එක ඔන් කර ගන්න ඕනේ. ඕටෝ කියන එක ඔන් කරගත්තොත් අපිට ඇකියුරේට් හොරිසොන්ටල් ලයින් වර්ටිකල් තිරස් ලයින්ස් අපිට අඳ ගන්න ලේසියි. මම මෙතන ඕටෝ එක ඔන් කරා. ඔන් කළා මම මෙහෙම ලයින් එකක් දාගත්තා. ආපහු ලයින් ගියා. මම මෙන්න මේ පැත්තෙන් ඕටෝ එක ඔන් කළා. මම මෙහෙම ලයින් එක පික් කරලා රයිට් ක්ලික් කළා එන්ටර්. හරි. රයිට්. දැන් මෙතන මට සර්කල් එක අඳින්න ඕනේ. එහෙනම් මම මේ සර්කල් කියන එක ගන්නවා සෙන්ටර් ඇන්ඩ් රේඩියස්. අරගෙන මෙන්න මෙතන බලන්න මෙතන ස්නැප්ස් වෙනවා ටක් ගාලා මගේ එකෙන්. මොකද ස්නැප් වෙන්නේ මෙතන ස්නැප් එක ඔන් වෙලා තියෙන ඉඳලා. මේ ස්ටේටඩ් බයි එකේ ස්නැප් එක ඔෆ් වෙලා තිබ්බොත් මෙතන පෙන්වන්නේ නැහැ පොයින්ට් එක. ඒතකොට එහෙම නිකන් මේ ඇහි මට්ටමට ඇඳ වැරදි. ඒතරක් මේක ඔන් කරගන්න ඕනේ. ඔන් කරගෙන මම දැන් මෙතනින් ඔන් දැන් ස්නැප් වුණා. පළවෙනි සර්කල් එක 15 මැද අරේ. ඊට පස්සේ ආපහු සෙන්ටර් ඇන්ඩ් රේඩියස් 35 මම දුන්නා. රයිට්. ඊට පස්සේ මෙතනදී අපි දන්නවා මෙතන අපි දුරක් මේ ඩ්‍රොයින් එකේ පෙන්වු කරලා තියෙනවා 65 එකක් මම ඔෆ්සෙට් කියලා ගියා. මේ ලයින් එකේ පැරලල් ලයින් එකක් දා ගන්න ඕනේ මෙතන 65ක්. එන ඔෆ්සෙට් කියලා ගිහිල්ලා මම 65ක් දුන්නා. මම මෙන්න මේක සිලෙක්ට් කළා මේ සයිඩ් එකේ තියෙනවා. හරි. එතන සර්කල් එකක් තියෙනවා සෙන්ටර් ඇන්ඩ් රේඩියස් 10ක්. රයිට්. ඊට පස්සේ ආපහු 65 කළා ඔෆ්සෙට් එකක් තියෙනවා. මම ආපහු 65ක් ගත්තා. මේ දැන් 65යි. එතන ආපහු 35ක ඔෆ්සෙට් එකක් තියෙනවා 35. ඔන්න මම දැන් මේ ලයින් ටික තිරස් ලයින් ටික දාගත්තා. රයිට්. දැන් මම මෙතන සර්කල් එකක් තියෙන සෙන්ටර් ඇන්ඩ් රේඩියස් 15. මම මේ මෙතන සෙලෙක්ට් කළා 15 දැම්මා. දැන් ඔයාලා බලන්න වෙන්නේ මෙතන තියෙන මෙතන මෙන්න මේ පොයින්ට් එකේ ඉඳලා තිරස් ලයින් එකක්. ගිහලා මෙතන කර්ව් එකක් තියෙනවා. හැබැයි කර්ව් එක ගැන පස්සේ අඳිමු තිරස් ලයින් එක දා ගන්නවා. ලයින් කියලා ගියා මෙතන ඉන්ටර්සෙක්ෂන් මම ඕතේ කොන්න ඉඳලා තිරස් ලයින් එක මෙන්න මෙයාගේ දාගත්තා. හරි. ඊළඟ රයිට් ක්ලික් කරලා එන්ටර්. මෙන්න මෙතන තියෙනවා මේකට ටැන්ජන්ට් 20 සර්කල් එකක්. එහෙනම් මම මෙතනින් තෝර ගන්නවා මෙන්න මේ ටැන්ජන්ට් රේඩියස් කියන එක. මම මෙතන මෙන්න මේ හරි ආසන්න දෙනවා. මෙහෙම දෙන්න බෑ මේ ලයින් එක අහුවේ මෙතනදී. මෙන්න මේ හරි ආසන්න පොයින්ට් එකක් දෙනවා. මේකෙත් මම මේ හරි ඉඳලා දෙනවා ආසන්න පොයින්ට් එක. දෙවෙනි පොයින්ට් එක. ඊට පස්සේ රේඩියස් එක ඉල්ලනවා. එතකොට 20. රයිට්. මම දැන් මෙන්න මෙතන ක්ලියර් කරගන්න පුළුවන්. මම අපි දන්නවා මෙන්න මේ ඉරි කෑල්ල අපි අයින් කරන්න පුළුවන්. ට්‍රිම් කියලා ගියා. මෙන්න මේ සර්කලෙන් තමයි මේ එජ් එක මේ අයින් එන්න ඕනේ. මම කටින් එජ් එක මෙතන පළවෙනි ප්‍රශ්නෙන් අහන්නේ සිලෙක්ට් ට්‍රිම් සිලෙක්ට් ඔබ්ජෙක්ට්ස්. මම මේක දුන්නා රයිට් ක්ලික් කළා මෙන්න මේක ඉතින් අන්න රයිට්. ඊට පස්සේ ආපහු මම මේ කොටස යන්න ඕනේ. එහෙනම් මේ කටින් එජ් එක මෙතන කට් එජ් එකක් තියෙනවා. ඒක ඉස්සලා දෙනවා. තා කට් එජ් එකක් මෙතන තියෙනවා. ඒක දෙනවා. රයිට් ක්ලික් කළා මෙන්න මම මේකයි ඇතරියා. හරි. දැන් මම එහෙනම් ඒ කොටස හරි හිතන්නේ. හරි. දැන් අපිට ඩ්‍රොයින් එක මම දැන් පල්ලෙහාට යනවා. ඒතර අපි මෙන්න මෙතන 65ක ඔෆ්සෙට් එකක් තියෙනවා. ඔෆ්සෙට් 65 ඔබ්ජෙක්ට් එක මේක සයිඩ් එක ගන්න රයිට්. හරි. 35 එකක් තියෙනවා ඔෆ්සෙට් 35 ඔබ්ජෙක්ට් එක සයිඩ් එක මේ පැත්තේ. හරි. දැන් මෙතන මම තෝරගත්ත සෙන්ටර් ඇන්ඩ් රේඩියස් මෙතන ඉන්ටර්සෙක්ෂන් 15 එකත් 15යි. හරි. ඊට පස්සේ මෙන්න මෙතන ලොකු සර්කල් එකක් තියෙනවා. මෙහෙම ටිකක් ලොකු සර්කල් එකක්. ඕල් බලුවොත් එimhe ටිකක් ලොකු සර්කල් එකක් තියෙනවා. අපි ඒක මෙන්න මෙතන ස්පර්ශ වෙනවා මෙතන ස්පර්ශ වෙනවා. අපි එහෙනම් මේක තෝර ගන්නවා මේ ටැන්ජන්ට් රේඩියස් කියන එක. මේ ටැන්ජන්ට් රේඩියස් කියලා කියනවා මම මෙන්න මේ හරියේ ස්පර්ශ. හරියම ඇත්තේ මේ හරියේ. මම මෙතන දුන්නා. මේක මම මෙන්න මේ පැත්ත මේ ක්වාඩ් තර්ඩ් ක්වාඩ් එක දෙනවා විශ්ල කරේ තුන්වෙනි පැත්ත. මේ ෆස්ට් ක්වාඩ් එක සෙකන්ඩ් ක්වාඩ් එක තර්ඩ් ක්වාඩ් එක. මෙන්න මේ දුන්නා. දුන්නාට පස්සේ රේඩියස් එක හැමතිස්සෙම මේ කමාන්ඩ් ලයින් එක බලන්න අහන ප්‍රශ්නේ. ඒතර කමාන්ඩ්ස් පාඩම් කරගන්න අවශ්‍ය නැහැ. මෙතන රේඩියස් ඔෆ් සර්කල් 180. 180 අපි එන්ටර්. අන්න දැන් මේක හරියට හදනවනේ. මම ආවම මේක ඉරස් කළා කවුරු හරි මෙහෙම දුන්නා බලන්න මොකද වෙන්නේ කියලා. ටැන්ජන්ට් රේඩියස් මේ හරිය කවුරු හරි පොයින්ට් එකක් දෙනවා. ෆස්ට් ටැන්ජන්ට් මම මෙතන අහන්නේ ෆස්ට් ටැන්ජන්ට් පොයින්ට් එක. මම මෙතන දෙනවා. සෙකන්ඩ් ටැන්ජන්ට් පොයින්ට් එක මෙතන දෙනවා. රේඩියස් එක 180. අර ඇතුල් පැත්තට මේක දෙන්නේ. ඒක වැරදි. අපි ඩ්‍රොයින් එකට අනිත් පැත්තට යන්න ඕනේ. එහෙනම් අපි ඇකියුරේට් පොයින්ට්ස් දෙන්න ඕනේ. එහෙනම් කලින් අදගෙන හරිනේ. එහෙනම් අපි මෙතන ගියා ටැන්ජන්ට් රේඩියස් මේ හරිය දුන්නා. මේ හරිය දුන්නා. 180 එන්ටර්. රයිට්. දැන් ට්‍රීම් කරපන් කටින් එජ් එක වෙන්න මේ එළිය කොටස යන්න ඕනේ. මම කටින් එජ් එක මේක දුන්නා. රයිට් ක්ලික් කළා. යන්න ඕනේ මේ පැත්ත. මේක දුන්නා. රයිට්. එහෙනම් මම දැන් එතනට ඩ්‍රොයින් එක හරි. මෙතන තියෙනවා අපි සර්කල් එකක්. අපි එකක් දාගමු. නැත්නම් මෙතන ඉන්ටර්සෙක්ෂන් එක 15. එතකොට අපි මෙතන ටැන්ජන්ට් රේඩියස් එකක් තියෙනවා. මම මේ හරියට ටච් කළා. මේ හරියට ටච් කරනවා. අරේ 100. රයිට්. ඊට පස්සේ ට්‍රීම් කටින් එජ් එක මෙතන
right click කළා මෙතන. right. දැන් මෙන්න මෙතන තියෙන line ස්පර්ශකයක්. අපි line කියලා ගිහලා දැන් මේ tangent මෙතන ගන්නෙ නැහැ. snap එක මෙතන set වෙලා නැහැ නේද? අපි එහෙම වුණාම එහෙම අවස්ථාවකදී ඒක ක්‍රමයක් තමයි keyboard එකේ shift key එක angle එකකින් press කරගෙන mouse එකේ right button එක press කරනවා. හරි. මෙතන snaps dialog එක එනවනේ. මෙන්න මේ snap dialog එකේ මෙන්න මේ tangent කියන එක තෝරනවා. tangent කියලා තෝරනවා මෙන්න මෙතන pick කරනවා. හරි. ඒ වගේම shift එක press කරලා right click කළා. මෙතන pick කරනවා. මේ tangent point එක මෙතන. දැන් අපි හිතන line tangent එක හරි. දැන් මම දැන් line tangent එක දැන් මට අවශ්‍යයි මෙන්න මේ part එක යවන්න පුළුවන්. මෙන්න මේ circle එකේ මෙන්න මේ inner part එක. ඒතර cutting edge එක වෙන්නේ ඇතු මේ tangent line එකයි මේ curve එකයි. එහෙනම් අපි මෙන්න මේ trim කියන්න ගියා. මම මෙතන දුන්නා මේ එක cutting edge එකක්. මෙතන අනිත් cutting edge එක. දීලා right click කරලා මේක දුන්නා බලන්න මේ part එක නැති වෙනවා. right නේ. ඒ වගේ දැන් මේ රවුම මෙන්න මේකක් දෙන්න පුළුවන් මේකක් දෙන්න පුළුවන් මේකත් එකපාරම දෙන්නත් පුළුවන්. මම trim කියලා ගියා. මම cutting edge එක මෙතන දුන්නා මෙතන දුන්නා. එතකොට මේක ready. ආපහු මේකයි දෙනවා. ඒතර මෙතනත් ready. මේකත් දෙනවා. දැන් තුනක්ම දුන්නා. මෙතනත් ready. right click කළා. මේ කොටස යවුවා. මේ කොටස යවුවා. මේක ඔන්න දැන් drawing එකේ වටේ ප්‍රමාණය හරි. හරි. මෙතන පොඩි circles තුනක් තියෙනවා. diameter. මම මෙතන තෝරගන්නවා මේ diameters. center diameter. මෙතන click කළා. center 10. අපි හැම command එකක් තෝරද්දි මෙන්න මේ අහන ප්‍රශ්නේ මේ command line එකෙන් බලා ගන්න පුළුවන්. මෙතන අහන්නේ මේ center point for circle. මෙතන දුන්නා. එතකොට radius of circles 10. right. අපිට ආපහු ගියා මෙතන. right. දැන් අපි ටික හරි. දැන් මෙන්න මෙතන තියෙනවා 25 circle එකක්. ඒක තියෙන්නේ මෙන්න මේ line එකෙන් 60 දුරකින් නේ. එහෙනම් අපි offset කියලා ගියා. 60 දුන්නා enter. මම මෙන්න මෙතනින් 60 offset එකක් ගන්නවා. right. ඊට අපි මෙතනදී පාවිච්චි කරන center and radius වෙන මෙතන 25. හරි. දැන් 25 set වුණා. ඒකෙම තියෙනවා තව එකක් 10 කියලා එකක්. 10. right. දැන් මෙන්න මේකයි ස්පර්ශකයක් තියෙනවා 180. එහෙනම් අපි මෙතන තෝර ගන්නවා tangent radius. මම මෙතන pick කළා මෙතන pick කරා 180. හරිනේ. එහෙනම් trim කරනවා cutting edge එක මේකයි දුන්නා right click කළා මේක. right. දැන් ඔනේ curve එක හරි. මෙන්න මෙතන ඉඳලා මෙතනට තියෙනවා 150 එකක්. අපි මෙතන center tangent radius මම මේ හරිය pick කරා. මේක අතර ආසන්න point ගන්න සමහරකට අනිත් පැත්තේදී මේ හරිය ගත්තා. මම මේ හරිය දුන්නා 150. right. ඊට පස්සේ trim cutting edge එක මේක දුන්නා. මෙන්න මේ circle එක දුන්නා right click කළා මම මේක. දැන් මම trim කරන්න පුළුවන් cutting edge එක මේකයි දුන්නා right click කළා මේක. හරි මේ දැන් drawing එක හැදෙනවා. ඔන්න trim කළා cutting edge එක අපෝ trim කියලා ගියා cutting edge එක මේකයි දුන්නා right click කළා මේක. right. trim කළා මෙතන දුන්නා right click කළා මේක. right. මෙන්න මෙතන තියෙන line ස්පර්ශකයක් නේ. එහෙනම් අපි line කියලා ගියා. කලින් වගේම shift key එක press කරලා right click කළා. snap dialog එකෙන් tangent තේරුවම මෙතන pick කරා. අපෝ මෙතනත් අපිට ඒ වගේම ගන්න ඕනේ shift press කරගෙන right click කළා. tangent මෙන්න මේක ඔන්න දැන් අපි එතන ගත්තා නේ. right. මෙන්න මේ part එක යවමු trim. මෙතන දුන්නා right. මෙතන චුට්ටක් බලන්න මෙතන intersect එකේ ඉඳලා මෙතන tangent line එකක් ඉස්සලා ගිහලා තියෙනවා. ඊට පස්සේ තමයි tangent line. එහෙනම් අපි line කියලා ගියා. මෙන්න මෙතන intersect point එක තෝරගත්තා. shift press කරලා right click කළා tangent. මෙන්න මෙතනට ගත්තා. හරිනේ. මෙන්න මෙතන මේකයි අතර tangent radius මේකේ. මෙන්න මෙතන එකයි මෙතනයි 20. right. trim කරනවා cutting edge එක මේකයි දුන්නා right click කළා මේක ඇව්වා. trim කරනවා cutting edge එක මේකයි දුන්නා මේක ඇව්වා. trim කරනවා cutting edge එක මේක දුන්නා මෙතනයි ඔන්න first drawing එක. දැන් complete අපේ පළවෙනි drawing එක. මේක අපි අඳින්න පාවිච්චි කරපු commands තමයි object status bar එකේ object snap එකයි auto එකයි විතරයි use කරගත්තේ. මෙතනදී insert එකේ line command එක සහ circle command එක modify එකේ trim offset ඒ commands එක විතරයි පාවිච්චි කරේ. අපි ඉදිරියේදී තව commands එන ගත්තාම මේ drawing එක මේ commands නැතුව තවත් commands ආව මේ ගොඩක් ඉක්මනින් අඳින්න පුළුවන්. නමුත් මම හැම command එකක්ම මෙතනට use කරගත්තේ නැහැ. අපි කියා දුන්න සීමිත commands ටික විතරක් පාවිච්චි කරලා මේ drawing එක අඳින්න
කවුරු හරි AutoCAD කරපු කෙනෙක් හිතා ඉන්නම් කියයි මේට වඩා ලේසි කමාන්ඩ්ස් තියෙනවා. ඔව් තියෙනවා. ෆස්ට් ඩේ ඔක්කොම කමාන්ඩ්ස් අපි කතා කරලා පළවෙනි ඩ්‍රොයින් එකේම ඔයගලන්ට එපා වෙන්න පුළුවන් CAD එක. ඒකින්ද අපි පළවෙනි ඩ්‍රොයින් එකේ අර දුන්න සීමිත කමාන්ඩ්ස් ටික විතරක් යූස් කරලා මේ ඩ්‍රොයින් එක මේ තත්ත්වෙන් අඳින්න. ඊට පස්සේ අපි බලමු මේකේට සෙන්ටර් ලයින් ස්ටයිල්ස් කොහොමද දාගන්නේ, මේකට ඩිමෙන්ෂන්ස් දාන්නේ කොහොමද කියලා. තව ඩ්‍රොයින්ස් එකක් දෙකක් ප්‍රැක්ටිස් කරගත්තට පස්සේ. රයිට්. එහෙනම් අද ප්‍රැක්ටිකල් ක්ලාස් එක ඔච්චරයි. අපි next week එකේ ඊළඟ ඩ්‍රොයින් එක ඔයගලන්ට ඊමේල් කරනවා. ඒකත් මේ කමාන්ඩ්ස් වලින්ම අදින්න මම සමහරක් වෙලාවට අද ඊමේල් එක දාන්න පුළුවන්. මේ කමාන්ඩ් එකම මේ කමාන්ඩ්ස්ම පාවිච්චි කරලා දෙන්න ඩ්‍රොයින් එක අදින්න. ඊට පස්සේ අපි වගේ ඩ්‍රොයින්ස් 3ක් විතර යනවා මේ කියා දුන්න කමාන්ඩ්ස් වලින්. ඒතර අපි කියා දුන්න කමාන්ඩ්ස් හොඳට ඔයගලන්ට ෆැමිලි වෙනවා. එතනින් එයාට පුළුවන් අපිට ඊතුරු කමාන්ඩ්ස් කතා කරන්න. රයිට්. ඔය ආකාරයට තමයි අපේ ඩ්‍රොයින් ක්ලාස් එක යන්නේ. එහෙනම් ඔයගලන්ට ගැටලුවක් තියෙනවා නම් මට කතා කරලා අහන්න පුළුවන් අදින වෙලාවකදී ඕනම වෙලාවකදී. අපි එතකොට එහෙනම් අපි දෙවෙනි Zoom theory class එකත් අපි ඉදිරියේදී තියෙන දවසේ කියන්නම්. රයිට්. එහෙනම් සුබ දවසක්. ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරගන්න මේ ඩ්‍රොයින්